ඒක. ඉතින් ඒකට මං පළමුවෙන්ම සුබ පතනවා. මොකද මේ ඒක මිනිස්සෙකුට මේ ඒකට එහෙම තීරණයක් ගන්න, ඩිසිෂන් එකක් ගන්න මේ හොඳ කොන්දක් තියෙන සහ ඒ ඍජු තීරණයක් ගන්න පුළුවන් වෙන එකම බය නැතිකමම හරි ලොකු වැඩක්. ඉතින් මේ ඒකට බොහොම ස්තුතියි. මොකද මේ පත්තර වැටෙයි කියලා කට්ටිය බලාගෙන ඉන්නකොට එහෙම මේ ඉන්ඩස්ට්‍රි එකට අලුතෙන් එන එක හරිම ෂෝක් වැඩක්. මේ මට හරි සතුටුයි ඒ කාරණය. මොකද මේ අනිත් කාරණේ තමයි දැන් සතියාන්ත පුවත්පත්. ඒ කියන්නේ අපි සතියාන්ත පත්තරයක් විදිහට තරුව පත්තරේ නිකුත් වෙනකොට තව කේන්දරේ තියෙනවා, අපේ සුබසෙත පත්තරේ තියෙනවා. ඒ පත්තරවල් වලින් හැම එකකින්ම කරන පොදු කාරණේ තමයි ජනතාව දැනුවත් කරන එක. එතකොට ජනතාව දැනුවත් කරන්න දැන් සමහරක් වෙලාවට තියෙනවා අපිට හිතෙනවා මේ කාරණා තව ටිකක් වැඩිපුර අපේ පිටු 24 ඇතුලේ දෙන්න පුළුවන් නම් කියලා.